Achintha Samaga Olimbi. Dua, Dua, gedaratu gaane nadda. Nikamma inne andun tika nawalat ne. Pingam tika hodalat ne. Bello tattam phone neke mai. Oya phone neko bo bindala hariyan ne la meo. Monawada adda meka? Kiyonawa kiyonawa weda kiyenawa ivarayak ne. මොකද්ද මේක තේරුම? මට නම් දැන් එපා වෙලා තියෙන්නේ. මට එපා මේ අම්මව. මම ඉන්නවා තනියෙන්. පොඩියේ! Poddiye amma amma avaitama Veradune api nisai everadida kuma Bakma he kol binju pupurana daka Nangiye amma gen umbailana vadage Dane kada visekar patntini venam Ane hamate api merilayenam Vane paranne vanapada visavinam Nage denyaman manipura ginitiya pang Sadra kiya inda hitakadi ahunata Katha hadana serama posanda Yaka vahennata pera ube vayata Katandara epa vendapan amma ලෝකුරු ගැනුත් තෙලුවා මත්තුනු බඹරු ඉටි මල් පොකු වෙත් වැහුවා ඇත්තට ලෝකෙ ගැන බදන්නේද මොනවා පත්ති නිසලුවනත් ඇත්තුත් තිරි තිබුණා Kadi ahunata Katha hadana serama posanda Yaka vahennata peranume ayata Kathandara epa චිතාරු රූපහිනින් නරඹන ඔගොල්ලෝ හැමෝගේම ඇස්වලට කඳුළු උනන විශේෂම අපේ විනිශ්චය මණ්ඩලයට පවා කඳුළු උනන නර්තනයක් රංගනයක් අපිට මේ වේදිකාවේ දකින්න හම්බුණා අපිට වැඩි කතා කරන්න නැතුව අපි විනිශ්චය මණ්ඩලයේ අදහස දැන් මම හිතන්නේ මෙතෙක් අපි
දැකපු දේවල් තුරින් හරිම ඉමෝෂනල් ඇක්ට් එකක් මේක. ඒකේ ලස්සන ওই දෙන්නගේ ජීවත් වීම, ඒ පිච් එකට මූණ යෑම දෙන්නගෙම ඒ බ්ලෙන්ඩ් එක, කෙමිස්ට්‍රි එක හරිම ලස්සනයි. පොඩ්ඩියේ අම්මා අම්මා වයිතාම ඕනෙම මූමන්ට් එකක් කරන්න පුළුවන් නම් ඇඟේ තමයි අපේ ලැංග්වේජ් එක, බොඩි ලැංග්වේජ් එක තමයි ඩාන්ස් එකේ ලැංග්වේජ් එක. මම හිතන්නේ පර්ෆෙක්ට් කියලා. Thank you. ඔගලන්ට තව කල්යනා නා පර්ෆෙක්ෂන් වලට යන්න. නමුත් ඔගලන් ගත්ත උත්සාහය මට වචන වලින් කියලා නෙමෙයි කරන්න. රත්තුණු යකඩ ලෝකුරු ගෑනුත් තෙලුවා. ගොඩාක් ඉතිරි දැනුණා. මං හිතන්නේ මෙතන ඉන්න පුංචි දරු ඔක්කොටම හොඳ අවවාදයක්, හොඳ ආදර්ශයක් මේ කන්සෙප්ට් එක. මොකද අම්මා කියන්නේ අම්මා. සද්දා කියා ඉඳ හිතකදි ඇහුණාට කතා හදන උන් සේරම හරිම හිතට දැනුණා, ගොඩාක් දැනුණා. මම හිතන්නේ මේ ප්‍රේක්ෂකයෝ සියලු දෙනාටම මගේ ඇස්වලින් කඳුළුත් ආවා. ඇත්තටම මම හිතන්නේ ඒක තමයි ඔයගොල්ලන්ගේ ජයග්‍රහණේ. නටන්න පුළුවන් අයිය කෙනෙක්ට උපතින්ම නටා ගන්න පුරුද්ද තියෙන නංගි කෙනෙක් හම්බුනහම මෙහෙම වෙනවා. Thank you sir. ආ ඇක්ට් එක ඉතාමත්ම සාර්ථකයි. යක්කා වැහෙන්නට පෙර නුඹේ අයියාට නර්තනී ඉවර වෙලා මම උනත් බලාපොරොත්තු වුණේ හරි අම්මා ගාවට ගිහිල්ලා වඳී කියලා. හැබැයි ඒ අම්මට ගාවට එනකොට අම්මට විසිල්ලක් නැති වුණා. මං හිතන්නේ ඒක ඇක්ට් එක ප්ලෑන් කරපු එකක් නෙමෙයි. මෙහෙම කියනකොටත් අපිට තාම මේක ෆීල් එක එනවා. සංග්‍රහ කරන්න තියෙන්නේ කොළ දල්ලා.